ජීවිතේ තවත් එක් ආදරණීය දවසක උදෑසනක්. ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. දැන් වෙලාව පාන්දර 5ට විතර කිට්ටු වෙන්න. නැගිටලා ආයි චුට්ටක් වාඩි වුණා සීතල නිසා. එළිය නම් හීනියට පොද වැස්සක් වැටෙන ගමන්. මේ වගේ වැස්ස එක්ක සීතල දවස්වලට හිතෙන්නේ තා චුට්ටක් නිදා ගන්න නැත්නම්. උදේම නැගිට්ටම පුංචි විනාඩි කිහිපයක් මම මං වෙනුවෙන් වෙන් කරගෙන උදා වුණු අද දවසට ස්තුතිවන්ත වෙනවා. උදා වුණු මේ අලුත් දවස මට අර්ථවත් දවසක් වෙන්න කියලා, ජීවිතය අලුතින් යමක් ඉගෙන ගන්න ලැබෙන්නේ කියලා, දවස ආරම්භයේ සිට අවසාන මොහොත දක්වා නිින්දට යනකම් මට පාසයෙන් ගත කරන්න ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වගේ පුංචි පුංචි ඇෆර්මේෂන් කිහිපයක්ම මම එකතු කරගෙන තියෙනවා. හැම උදෑසනකම මම කියනවා. Law of Attraction, එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණයේ නීතිය. ඒ ගැන මම ඉගෙන ගන්න ගමන් ඉන්නේ. දිනක මගේ ජීවිතයේ අත්දැකීම් මම සතුටින් ඔයාලත් එක්ක බෙදා ගන්න ආසයි. නැගිටලා දත් මැදලා පිරිසිදු වෙලා වොෂ් එකක් දාගත්තා. ඊට පස්සේ වතුර වීතරයක් බීලා මම මගේ දවස පටන් ගන්නයි සූදානම් වෙන්නේ. යාන්තමට එළිය වැටීගෙන එන ගමන් දැන්. එන්නකො මාත් එක්ක පුංචි ගමනක් යන්න. පේනව නේද ලස්සන? අද සල්මල් ගොඩාක් පිරිලා ගහේ. උඩින්ම තියෙන ඒවා නම් කඩන්න අපහසුයි. ඒත් පහලෙන් තියෙන මල් ටික මම මේ විදිහට කඩාගත්තා. එහෙනම් දැන් යමු ගෙදර. මාවට එකතු වෙන ආදරණීය හිත් ඇත්තනි, ඔයාලගේ ජීවිතෙත් මේ වගේම ඒකාලෝකමත් වේවා. දැන් මේ ඔයාලා දකින්නේ මම වෙනුවෙන් හදාගත්ත ඇෆර්මේෂන් කිහිපයක් විස්තර කරලා පොතක ලියාගෙන තියෙන විදිහට. ගොඩාක් YouTube channel නරඹලා ඒවෙනුත් අදහස් අරගෙන තමයි මම මට ගැලපෙන විදිහට ඇෆර්මේෂන් ටික හදාගත්තේ. ඊට පස්සේ උදේ කෑම එකක් මම මේ විදියට අරගෙන පොඩ්ඩක් අවුව පෑවුව හින්දා රෙදි ටික හොදගත්තා. ඊට පස්සේ මම දැන් යන්න හදානේ චුට්ටක් එළියට බඩු ටිකක් ගන්නත් තියෙනවා. එන්නකෝ යන්න මාත් එක්ක. ඉතින් මුලින්ම ආවේ මං ගොඩක් ආසාවෙන් හිටිය දෙයක් ගන්න.
සතුට බෙදන පෝලියානා. අඬන්න හිතෙන තැන්වල සතුට දකින්න. තනියම විඳින්න නෙවෙයි හොයාගත්ත සතුට ලෝකෙටම බෙදන්න. ඉතින් සතුට බෙදන පෝලියානා. පෝලියානා පොත කියවපු අය මේ මං කියන දේ ගැන හොඳින් දන්නවා. හවසට තේ බොන්න පුංචි ආසදයක් අරගෙන දවස් කිහිපයකට ඕන ඉරවලු ටිකත් අරගෙන මං ගෙදර ආවා. මුලින්ම කළේ ආපු ගමන් අතපය හොදගෙන පිරිසිදු වෙලා ගෙනාපු එළවලු ටික මේ විදියට අස් කරගත් එක. ඊට පස්සේ හැම එකක්ම එකින් එක මම පිරිසිදු කරගත්තා. ඉතින් අද මට හමු වුණා මුල් ගොටුකොළ එකක් ගන්න. ගොටුකොළ මිටිය සුද්ධ කරන අතරේ මම මුල් ටිකක් වෙනම වෙන් කරගත්තා. මේ විදියට වෙනම වෙන් කරගත්ත මුල් ටික මං හිටව ගත්තා. මුකුණු වැන්න මිටියත් ඒ වගේම සුද්ධ කරගෙන නටු ටික මේ විදියට පැලවෙන්න පෝච්චි එක හිටෙව්වා. ගෙනා එළවලු ටික වෙන වෙන වශයෙන් කන්ටේනර් බොක්ස් වලට දාලා මම ෆ්‍රිජ් එකට දැම්මා. ඊට පස්සේ මං ගියේ වොෂ් එකක් දාගන්න. එළියට ගිය අතරේ මම මේ විදිහට කලර් print out ටිකකුත් අරගෙන ආවා. ඉතින් ඒක නම් මට වීඩියෝ කරගන්න උනේ නෑ ඒ වෙලාවේ. මම මොකද්ද කරන්න හදන්නේ? චුට්ටක් ඉවසලා ඉන්නකෝ මම පෙන්නන්නම් ඔයාලට. ඉතින් මේ හැම දෙයකම මට වියදම් වුණේ පුංචි මුදලක් විතරයි.
සර්ච් කරාම හෝ Facebook වල මේ වගේ ලස්සන quotes තියෙනවා. ජීවිතයට දැනෙන අපිට නිතර නිතර ඇස්මානි දකින්න පෙනෙද්දී මේවයින් ලැබෙන දිරිය කියලා නිම කරන්න බෑ. මොකද වචන ගොඩාක් බලවත් නිසා. ඒ වගේම හැට යහපත් දෙයක් දකිද්දිත් අපේ සිතුවිලි ඉබේම වෙනස් වෙනවා. අපේ අරමුණු වලට යන්න ආස හිතෙනවා. මේ ඔයාලා දකින්නේ අවසාන නිමාව. වීඩියෝ එක අවසානයේ මට තවත් පුංචි දෙයක් එකතු කරන්න හිතුණා. මේ නම් මම මාස කිහිපයකට කලින් ගත්ත වීඩියෝ ක්ලිප් එකක්. ගොරකා. ඉතින් සමහර අය ඇස් දෙකටම දැකලා නැතුව ඇති. ඉතින් මගේ ජීවිතේ මම පළවෙනි වතාවට තමයි මෙහෙම දැක්කේ. ඉතින් ඒ අත්දැකීම මට ඔයාලත් එක්ක අවසානයේ බෙදා ගන්න හිතුණා. මේ තියෙන ගොරකා ගෙඩි. ඉතින් ආයෙත් දවසක ඉක්මනින්ම එන්න. පරිස්සමින් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.